ඕන්න මට එහෙම බනින්නේ නැහැ. මට එහෙම බනින්න එපා. ඕන්න මෙන්න මේ අකා ඉස්සෝ රෙසිපි දීලා අපිට අරමාරුයි කියලා මට බනින්න එපා. ඉල්ලපු හින්දා තමයි දුන්නේ. හරි. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බෙල් පෙපර් හෝ මාළු මිරිස් ලොකු කුට්ටි කපා ගන්න පුළුවන්. ඊට පස්සේ ලූණු මේ විදිහටම කපා ගන්න. ලූණු කොලත් මේ විදිහට කපා ගන්න පුළුවන්. මේවා නම් ඉතාමත් සුලභව හොයාගන්න පුළුවන් ලංකාවේ. වැඩේ තියෙන්නේ මෙන්න මේ ඉස්සෝ එන එක තමයි ප්‍රශ්නේ. ඉස්සෝ ටිකත් අරගෙන හොඳට හොදලා සුද්ධ කරලා පැත්තකින් තියාගන්න. වෙනම භාජනයක් අරගෙන සෝයා සෝස් ටිකකට මී පැණි එහෙම නැත්නම් පැණි ටිකක් දාලා කවලම් කරලා ඒකට දෙහි ටිකකුත් දාලා ලුණු ටිකක් දාලා ඊට පස්සේ සීනි චුට්ටක් දාලා මේ විදිහට කවලම් කරලා අර ඉස්සෝ ටික අරගෙන මේකට දාලා හොඳට කවලම් කරලා විනාඩි 30ක් විතර තියාගන්න. පළවෙනි පියවර හරි ලේසි. එහෙම නේද? එහෙම තමයි. ඊට පස්සේ මේ විදිහට පෑන් එකක් අරගෙන අර ඔක්කොම ලූණු කපාගත්තු බෙල් පෙපර් සියලුම දේවල් ටික ටෙම්පරාදු කරලා ඒකට වෙනම පැත්තකින් තියාගන්න. ඊට පස්සේ ඒ පෑන් එකටම තෙල් තව චුට්ටක් දාලා අර මුලින් මිශ්‍ර කරගෙන තිබුණු ඉස්සෝ ටික පෑන් එකට දාලා ටෙම්පරාදු කරගන්න දෙවියනේ. හරිම ලේසි. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් හනි ග්ලේස් අර මික්ස්රණයෙන් ටිකක් අරගෙන ඉස්සෝ එකට දාන්න. මෙන්න මේ විදිහට රන්වන් පාට වේගෙන එනකොට මුලින් හදාගත්තු එළවලු මිශ්‍රණය දාලා කවලම් කරලා ගන්න. ජය වේවා ශ්‍රී ලංකා.